හායි මම ජනිත්. අද මම Nehara ස්ටේෂනර්ස් වෙතින් ඔයාලට වෙලා තියෙන අලුත්ම බ්‍රෂ් එකක් ඉන්ට්‍රොඩියුස් කරන්න හදනවා. ඒක තමයි මෙන්න මේ බ්‍රෂ් එක. අතරම මේ බ්‍රෂ් එක චුට්ටක් වෙනස් විදියක ෂේප් එකක් තියෙන බ්‍රෂ් එකක්. මේ බ්‍රෂ් එකේ නම තමයි එහෙම නැත්නම් මේ සීරීස් එක මෙයාලා නම් කරලා තියෙන විදිය තමයි Nehara Premium Tanto කියලා. මේ බ්‍රෂ් එකේ මුලින්ම අපි appearance එක දිහා බලමු. appearance එක ගත්තොත් මේකේ කෙඳි ටික තියෙනවා. එහෙම නැත්නම් bristle එක තියෙනවා. flat වෙන්න තලලා තියෙන්නේ. ඒ වගේම තමයි dagger brush එකක් විදියට තමයි අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ. dagger එකක්. ඒ වගේම තමයි bristle එක ගොඩක්ම දිගයි. අඟල් දෙකක එකමාරක විතර දිගක් මට මෙතන පේන්න තියෙනවා. මෙන්න මේ bristle එකේ. මේ බ්‍රෂ් එක මට එකයි ලැබුණේ. ඒ වගේම තමයි මං හිතන්නේ මෙයාලා ගාව තියෙන්නේ මේ සයිස් එක විතරයි දැනට. වෙයි ඉස්සරහදී තව සයිසස් එන්න ඉඩ තියෙනවා. මේකේ සඳහන් වෙන විදිහට මේ මට ලැබිච්ච පින්සලේ සඳහන් වෙලා තියෙන විදිහට ඔයාලට බලා ගන්න පුළුවන් 5/0 විදිහට සයිස් එක සඳහන් වෙනවා. ඒ වගේම Nehara Premium කියලා සඳහන් වෙනවා. ඒ වගේම තමයි Tanto කියලා මෙයාලගේ මේ පින්සලේ නම සඳහන් වෙනවා. ඒ වගේම තමයි මොඩල් කෝඩ් එක විදියට 2014D විදියට තමයි සඳහන් වෙන්නේ. ඒ වගේම තමයි මිටේ සඳහන් කරලා තියෙන විදියට මික්ස් ස්කොරල් එකක් තමයි මේ බ්‍රිසල් එක. ඒ වගේම තමයි මේක සම්පූර්ණයෙන්ම මැට් බ්ලැක් වගේ පේන පාටකින් තමයි මිට හදලා තියෙන්නේ. ඒ වගේම තමයි ෆෙරූල් එක හරියට යනකොට ෆෙරූල් එකේ ගෝල්ඩ් ප්ලේටඩ් වගේ එකක් අපිට බලා ගන්න පුළුවන්. ඉතින් සොෆ්ට් කෙන්දක් වගේ තමයි පේන්න නම් තියෙන්නේ. අපි දැන් වැඩිදුර විස්තර ටික බලාගමු කැටලොග් එකෙන්. ඉතින් කැටලොග් එක බලන්න කලින් ඔයාලට කියන්න කැමති මේ පින්සල් ඔයාලට මිලදී ගන්න පුළුවන් Nehara ස්ටේෂනර්ස් වෙතට ගිහිල්ලා එහෙමත් නැත්නම් එයාලගේ අලුත්ම වෙබ්සයිට් එකෙන්. අලුත් වෙබ්සයිට් එකට ගියොත් ඔයාට ඔයාගේ ප්‍රොෆයිල් එකක් සේව් කරලා තියන්න පුළුවන්. ඒක හරහා ඔයාට නිතරම ගනුදෙනු කරන්න පුළුවන්. ඉතින් COD ෆන්ක්ෂන් එක හරහා ඔයාලට මේවා ගෙදරටම ගෙන්න ගන්නත් පුළුවන්. ගෙදරට ආවට පස්සේ ගෙවන්නත් පුළුවන්. ඔයාට නිතරම ෂොප් කරන්න ඕනේ නැහැ. ඔයාට Nehara එකට Negombo වලට යන්න ඕනේ නැහැ. ගෙදරටම ගෙන්න ගන්න පුළුවන්. ඉතින් Nehara වලට thank you මේක අපිට එව්වට. මොකද මේ වගේ ප්‍රොඩක්ට් එකක් අපිට එව්වට පස්සේ මේ වගේ දේවල් channel එක බලන අපේ ප්‍රේක්ෂකයන්ට බලන්න පුළුවන්. හැමෝම පාවිච්චි කරන જાතිය පින්සලක් නෙමෙයි. අපි බලමු මේක මොන වගේ දේවල් වලටද මෙයාලා සජෙස්ට් කරලා තියෙන්නේ කියලා, මොන වගේ වැඩ කරන්නද කියලා. ඊට කලින් අපි කැටලොග් එක බලලිමු. කැටලොග් එකේ මේකේ සම්පූර්ණ විස්තරය සඳහන් වෙලා තියෙනවා. මොන විදියටද මේ පින්සල හදලා තියෙන්නේ, මොන වගේ දේවල් වලටද ඔයාලට පාවිච්චි කරන්න පුළුවන් වෙන්නේ කියලා. ඉතින් මෙයාලගේ කැටලොග් එක බැලුවට පස්සේ නම සඳහන් වෙන්නේ Tanto කියලා. බ්‍රෑන්ඩ් නේම් එක Nehara Premium. අර අපි බ්‍රෂ් එකේ දැකපු දේවල් ටිකම තමයි මෙතනත් තියෙන්නේ. සීරීස් එක Tanto 2014. හැන්ඩල් කලර් එක මැට් බ්ලැක් විදියට බලා ගන්න පුළුවන්. ඒ වගේම අපිට ඒක අතට ෆීල් වෙනා මැට් බ්ලැක් එකක් තමයි මෙතන තියෙන්නේ කියලා. ඒ වගේම හැන්ඩල් ටයිප් එක ගත්තොත් මේක මිනි හැන්ඩල් ටයිප් එකට තමයි අයිති වෙන්නේ. ඒ කියන්නේ අර මම කලින් වතාවකත් ඔයාලට ඉන්ට්‍රොඩියුස් කරලා දුන්නා Ember brush series එක. Ember brush series එක ගැන තාම වීඩියෝ එක බලපු නැති අය ඉන්නවනම් මම මේ දෙපැත්තෙන් කොහේ හරි පැත්තක කාඩ් එකක් දාලා තියන්නම්. ඒකට ගිහිලා Ember brush එක මොන වගේද කියලා බලන්න. ඉතින් ඒකත් හරිම කියුට් විදියට හරිම පුංචි මේ වගේ මිනි හැන්ඩල් ටයිප් එකක් එක්ක තමයි ඇවිල්ලා තිබුණේ. ඉතින් මිනි හැන්ඩල් ටයිප් එකක් කියලා කියන්නේ ගොඩක් වෙලාවට ඔයාලට මේ travel කරද්දී travel friendly යන තැන ගෙනියන්න හරිම ලේසි. ෆෙරූල් එක ගත්තොත් gold plated brass ෆෙරූල් එකක් තියෙන්නේ. ඉතින් මෙයාලගේ හැම බ්‍රෂ් එකකම වගේ brass ෆෙරූල්ස් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් brass ෆෙරූල් එකක් තියෙන එකේ වාසි මම හැමදාම කියනවා වගේ වාසි තමයි brass ෆෙරූල් එක මලකඩ කන්නේ නැහැ. එහෙම නැත්නම් ඒක හීට් එකට ඕනවට වඩා රියැක්ට් කරන්නේ නැහැ. gold plated එකක් තියෙන නිසා ඉතින් මේකේ වටිනාකමක් ටිකක් වැඩි. ඒ වගේම තමයි බ්‍රෂ් එකටත් හොඳ ප්‍රීමියම් ලුක් එකක් හම්බ වෙනවා. hair type එක විදිහට mix coral එකක් තියෙන්නේ. ඉතින් mix coral එකක් කියලා කියන්නේ මේක හදලා තියෙන සම්පූර්ණයෙන්ම අර ලේන්නුන්ගේ කෙඳි වලින්. ඉතින් ඒක mix එකක් විදිහට තියෙන්නේ. එක එක જાතිය ලේන්නුන්ගේ කෙඳි මේකට use කරලා තියෙනවා මේ mix coral එක හදන්න. ඉතින් ස්කොරල් hair කිව්වහම අපිට මතක් වෙන water colors. ඉතින් මේකේ මේක මෙයාලා සජෙස්ට් කරනවා මොන වගේ mediums වලටද පාවිච්චි කරන්න පුළුවන් කියලා. මෙන්න මේ විදිහට water colors වලට පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් අනිවාර්යයෙන්ම ස්කොරල් hair එකක් අපි පාවිච්චි කරන්නේ water colors වලට.
ඒ නිසාම මේක වෝටර් කලර්ස් වලට අපිට කිසිම බයක් සැකක් නැතුව පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම තමයි ඇක්‍රලික්ස් වලට මම හිතනවා ඇක්‍රලික්ස් වලට මේ පින්සල පාවිච්චි කරනවා නම් ටිකක් අර වතුර වැඩිපුර පාවිච්චි කරන අවස්ථාවක තමයි පාවිච්චි කරන්න පුළුවන් වෙන්නේ. මොකද ස්කොරල් හෙයා එකක් කියලා කියන්නේ ටෆ් හෙයා එකක් නෙමෙයි. ඒක ටිකක් ෆ්ලෙක්සිබිලිටි එක වැඩි, හරිම ස්මූත් හෙයා එකක් තියෙන්නේ. ඉතින් ඒ වගේ වෙලාවට වතුර ගොඩක් තියෙන්න ඕන අපිට වැඩ ටික කරගන්න. ඒ වගේම තමයි සමහර අවස්ථාවලදී මේක ඔයිල් පේන්ට්ස් වලටත් පාවිච්චි කරන්න පුළුවන්. මම නම් හිතන්නේ බෙස්ට්ම පේන්ට් එක වෝටර් කලර් එක ඔයිල් වලට පාවිච්චි කරනවා නම් ඔයිලුත් සොල්වන්ට් එක පාවිච්චි කරන්න වේවි මේක පාවිච්චි කරන වෙලාවට. දැන් මේ බ්‍රෂ් එක දිහා බැලුවම මේ බ්‍රෂ් එකත් එක්ක ඔයාලට ප්‍රොටෙක්ටිව් ටියුබ් එකක් හම්බ වෙනවා ප්‍රොටෙක්ෂන් එකට මේක නැවෙන එක වළක්වා ගන්න. ඉතින් මේවා ගත්තට පස්සේ නම් අපේ ගාව කොච්චර කාලයක් තියෙනවද දන්නේ නැහැ. දැනටමත් මේක මම ගොඩක් අස්සක තිබිලා හොයාගත්තේ. ඔයාලට මේ එපිසෝඩ් එක ගේන්න ඕන නිසාම මේක මම වැඩට ගත්තොත් මම ගොඩක් වෙලාවට ගන්න මේක ලයින්ස් වගේ දේවල් අඳින්න. ඔයාලට මේ ටිප් එකෙන් හීනි ලයින්ස් අඳින්න පුළුවන්. ඒ වගේම තමයි මෙයාටගෙන් බ්‍රෝඩ් ලයින්ස් අඳින්න පුළුවන් සම්පූර්ණ කෙන්ද පාවිච්චි කරලා. ඒ වගේම තමයි මේ වගේ බ්‍රෂ් එකකින් අපිට ගොඩක් ෂාප් ලයින් එකක් හැඳ ගන්න පුළුවන්. ලයින් එක වෙනස් වෙන්න අපිට බ්‍රෂ් එක මාරු කර ඉන්න ඕනෙත් නෑ. ලයින් එකේ thickness එක අපිට මේ බ්‍රෂ් එකෙන්ම එකම බ්‍රෂ් එකෙන් ඇඩ්ජස්ට් කරගන්න පුළුවන්. අනික මේක ෆ්ලැට් හෙඩ් එකක් තියෙන්නේ. ෆ්ලැට් වෙන්න ෆෙරූල් එක තලලා තියෙන්නේ. ඒ නිසා එතනත් කිසිම ප්‍රශ්නයක් නැහැ. ඉතින් මට පේන විදිහට මේක ගොඩක් හොඳ බ්‍රෂ් එකක්. ඔයාලට වෙනස් විදිය වැඩවලට යූස් කරන්න පුළුවන්. විශේෂයෙන්ම මේක ගොඩක්ම ඔය මෝස්තර වැඩ කරන අයට මම හිතනවා ගොඩක්ම ඕන වේවි. සියුම් රේඛා අඳින්න ඒ වගේ වැඩවලට ගොඩක්ම ප්‍රයෝජනවත් වෙන බ්‍රෂ් එකක්. ඉතින් try කරලා බලන්න අරගෙන මේ වගේ බ්‍රෂ් එකකින් කොහොමද වැඩ කරන්න පුළුවන් වෙන්නේ කියලා. ඉතින් ඔයාලට පොඩි මතක් කිරීමක් කරන්න ඕන. අපේ පේන්ටිං ක්ලාස් එක පටන් ගත්තා. ඔයාලට පුළුවන් පේන්ටිං ක්ලාස් එකට join වෙන්න. එතෙන්දි මෙන්න මේ වගේ බ්‍රෂස් එක වැඩ කරන විදිය ගැන ඔයාලට ගොඩක් දේවල් ඉගෙන ගන්න පුළුවන් වේවි. ඒ වගේම තමයි අපේ අනිත් ක්ලාසස් උත් තියෙනවා. මුල ඉඳන් චිත්‍ර ඉගෙන ගන්න ඕන අයට අපේ බේසික් ඩ්‍රොවිං ක්ලාස් එක තියෙනවා. ඒකට join වෙලා ඔයාලට මුල ඉඳගෙනම චිත්‍ර අඳින හැටි ඉගෙන ගන්න පුළුවන්. ඉතින් එතෙන්දී ඔයාලට perspective ඒ වගේම තමයි 3 dimensional features අනුව කොහොමද වැඩ කරන්නේ, fundamentals මොනවද, principles මොනවද වගේ knowledge එකත් ඔයාලට ගන්න පුළුවන්. as මට්ටම ඒ වගේ දේවල් ඔයාලට basic එකේ ඉඳන් foundational drawings ඉගෙන ගන්න පුළුවන්. ඒ වගේම තමයි අපේ portrait class එක තියෙනවා. portrait class එකට ආවොත් ඔයාලට පුළුවන් portrait එකක් කොහොමද free hand අඳින්නේ කියලා ඉගෙන ගන්න. ඒ වගේම මේකෙදී head construction එක anatomy වගේ දේවල් ඉගෙන ගන්න පුළුවන්. head එකට අදාළව. ඒ කියන්නේ portraits වලට ඕන කරන හැම දෙයක්ම වගේ එතනින් ඉගෙන ගන්න පුළුවන්. ඉතින් painting class එක ගැන ආයෙත් කතා කරොත් painting class එකේදී ඔයාලට water colors, gouache, oil paints, acrylics ඒ වගේ paints වර්ග එක්ක වැඩ කරන විදිහ ඉගෙන ගන්න පුළුවන් වගේම dry mediums කිහිපයකුත් ඔයාලට එතෙන්දී ඉගෙන ගන්න පුළුවන්. soft pastels, oil pastels වගේ mediums. ඉතින් ඒවට ඔයාලා අපේ ක්ලාස් එකට join වෙන්න මම මෙන්න මේ පල්ලෙන් contact details දාලා තියන්නම්. ඒ contact details වලට කතා කරලා ක්ලාස් එකට join වෙන්න පුළුවන්. ඒ වගේම තමයි ඔයා තාමත් අපේ channel එක subscribe කරලා නැත්නම් දැම්මම ගිහලා subscribe කරලා bell notification එක all දාලා තියාගන්න. එහෙම කරොත් මේ වගේ වැදගත් වීඩියෝ එකක් දාපු ගමන් ඔයාලට බලන්න පුළුවන්. එහෙනම් ඊළඟ වීඩියෝ එකෙන් අපි හම්බෙමු. දැන් මම ගිහින් එන්නම්. ඔයාලට අයුබෝවන්.